හෙලෝ යාළුවනේ ඉතින් අදත් SL ඉලෙක්ට්‍රොනික් මෙතින් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට තමයි ඔයගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ. ඉතින් මම අද ගෙනල්ලා තින්නේ ඔයාලගේ ටෙම්පරේචර් එක මොනවා හරි ඩිවයිස් එකක ටෙම්පරේචර් එක වැඩි වෙද්දී ඔටෝමැටික් කූලින් ෆෑන් ඔටෝ ඔන් ඕෆ් වෙන විදිය සර්කිට් එකක් ගෙදරදී හදාගන්නේ කොහොමද කියන වීඩියෝ එක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න තමයි මම අද බලාපොරොත්තු වෙන්නේ. ඉතින් එහෙනම් අපි වැඩි කතා නැතුව ගිහිල්ලා බලමු කොහොමද ඔටෝමැටික් ඔන් ඕෆ් වෙන කූලින් ෆෑන් සිස්ටම් එකක සර්කිට් එක ගෙදරදී හදාගන්න කියන වීඩියෝ එක මොන වගේද කියලා බලන්න. සර්කිට් එක තමයි සාමාන්‍යයෙන් අපේ ඉලෙක්ට්‍රොනික ඩිවයිස් වල අපේ ට්‍රාන්සිස්ටර් IC වගේ මොන හරි අපේ ඩිවයිස් රත් වෙද්දී අපිට කූලින් ෆෑන් එක ඔටෝමැටික් ඔන් ඕෆ් කරගන්න. ඒ කියන්නේ අපේ ටෙම්පරේචර් එක වැඩි වෙද්දී කූලින් ෆෑන් ඔන් කරලා අපේ ටෙම්පරේචර් එක ආපහු කූල් ඩවුන් වෙද්දී කූලින් ෆෑන් ඕෆ් කරන විදිය ඔටෝමැටික් සර්කිට් එකක් තමයි මම අද ගෙනලා තින්නේ ඕගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් ඕගොල්ලන්ට පේන්නේ මෙන්න මේ සර්කිට් එක අපි මේ සඳහා භාවිතා කරන්නේ ගොඩක් අඩු කම්පොනන්ට් වගේක්. මොකද මේක සරල බේසික් සර්කිට් එකක් නිසා. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති මෙතන තියෙන 78.6. හැබැයි මේ සර්කිට් එකේ 78.6 භාවිතා කරන්නේ මේ කූලින් ෆෑන් දෙක 6 වෝල්ට් කූලින් ෆෑන් දෙකක් නිසා. හැබැයි මම අද කරන ප්‍රැක්ටිකල් එකේදී මම භාවිතා කරන්නේ මෙන්න මේ වගේ 12 වෝල්ට් කූලින් ෆෑන් එකක්. ඕගොල්ලන්ට පේනවා ඇති 12 වෝල්ට් කූලින් ෆෑන් එකක් ඉඳලා මම රෙකමන්ඩ් කරනවා ඕගොල්ලන්ට මෙතන 78.6 නිමේ ඕගොල්ලන්ගේ කූලින් ෆෑන් 78.12 කියන රෙගියුලේටරේ භාවිතා කරන්න. ඕගොල්ලන්ගේ කූලින් ෆෑන් එකට කිසි ප්‍රශ්නයක් නැතුව මේ සර්කිට් එක හරියටම වැඩ කරන නිසා. ඉතින් මම මේ 78.12 ගැන කිව්වේ මම 78.12 නොදා තමයි අද මේ සර්කිට් එක හදන්නේ. මොකද මගේ පවර් සප්ලයි එකේ කොන්ස්ටන්ට් 12 වෝල්ට් අවුට්පුට් එකක් තියෙන හින්දා ඒකින්ද මට 78.12 ආපහු දාන්න අවශ්‍යතාවයක් නැති හින්දා මම මේ රෙගියුලේටරේ පාවිච්චි නොකර තමයි මේ සර්කිට් එකේ මෙන්න මේ ටික තමයි මම අද හදලා පෙන්නන්නේ. කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලන්ට මේ සර්කිට් එක බලලා මේ විදිහටම මේක හදාගන්න පුළුවන්. 78.12 දානවා නම් ගොඩක් හොඳයි අපේ සර්කිට් එකේ ප්‍රොටෙක්ෂන් වලට. මොකද හයි වෝල්ටේජ් ආවට රෙගියුලේට් කළා තමයි එයා මේ පැත්තට වෝල්ටේජ් එක දෙන්නේ. ඉතින් අපි සර්කිට් එකේ මෙතන බැලුවොත් එහෙම ස්මූතින් කැපැසිටර් එකක් තියෙනවා 0.1 UF විදියට. ඒක දාන්නේ ගොඩක් ස්මූතින් වලට. ඒ වගේම මෙතන ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉලෙක්ට්‍රොනික වල බේසික්ම කොටසක් තියෙනවා. මේ තමයි වෝල්ටේජ් ඩිවයිඩර් එක. මේ තියෙන්නේ අපේ R2 කියන මේ 10K NTC එක හෙවත් අපේ තර්මස්ටර් එක. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මම මේක ගලව ගත්තේ කම්පියුටර් පවර් සප්ලයි එකක හීට් සින්ක් එකකට මවුන්ට් කරලා තිබපු තර්මස්ටර් එකක්. ඉතින් ඕගොල්ලන්ටත් ඒ වගේ ඩිවයිස් එකකින් මේ වගේ එකක් ගන්න පුළුවන්. නැත්නම් ඉලෙක්ට්‍රොනික ෂොප් වලකිනුත් ඕගොල්ලන්ට මේ කොම්පොනන්ට් එක මිලදී ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ තියෙන 10K NTC එක සීරියස් කරලා තිනවා 5K පොටෙන්ෂියෝමීටර් එකකට. ඒ කියන්නේ මෙන්න මේ වගේ 5K වේරියබල් රෙසිස්ටර් එකකට. එතකොට ඕගොල්ලන්ට පේනවා ඇති මේ යන පොසිටිව් ලයින් එක මේ යන නෙගටිව් ලයින් එක සීරියස් වෙලා තින්නේ 10K NCT එක හරහා 5K රෙසිස්ටරේට. ඉතින් මෙතන සාමාන්‍යයෙන් තින්නේ වෝල්ටේජ් ඩිවයිඩර් එක. ඉලෙක්ට්‍රොනික කරන අය දන්නවා ඇති ගොඩම වෝල්ටේජ් ඩිවයිඩර් ඇප්ලයි වෙනවා සර්කිට් ගොඩක්. ඒ කියන්නේ කොමන් සර්කිට් වල ඇප්ලයි වෙනවා ගොඩක්. ඉතින් මේ යන ධාරාව මේ වෝල්ටේජ් ඩිවයිඩර් එක හරහා බෙදිලා යද්දී මෙන්න මේ BD 139 කියන ට්‍රාන්සිස්ටරේට ඇප්ලයි වෙනවා. මෙන්න මේ BD 139 කියන ට්‍රාන්සිස්ටරේට ඇප්ලයි වෙලා ඒ ට්‍රාන්සිස්ටරෙන් ඇම්ප්ලිෆයර් ස්විචින් වෙලා තමයි මේ ෆෑන් ඔන් කරන ප්‍රොසෙස් එක සිදු වෙන්නේ. ඉතින් මේක ටිකක් සරලයි. මම ඒකින්ද තමයි මේ ඔයගලන්ට සරල සර්කිට් එකක් ගත්තේ. ඔයගලන්ට මේක කරලා පෙන්නන්න ඕන නිසා. ඉතින් මෙතන වෙන්නේ ගොඩක්ම මේ NTC එක හෙවත් තර්මස්ටර් එක අපි මෙයා සාමාන්‍ය උෂ්ණත්වයේ තියෙද්දි මෙතන තියෙන රෙසිස්ටන්ස් එක 10K. හැබැයි අපි මේක මෙයා රත් කරන ගම මෙයා හීට් කරලා අපි මෙතනට මල්ටිමීටරේ තියලා බැලුවොත් මෙයාගේ හීට් එක අඩු වැඩි වෙනවා. ඒ කියන්නේ සමහර ඒවා වැඩි වෙනවා සමහර ඒවා අඩු වෙනවා. ඉතින් මෙන්න මේ කියන තර්මස්ටර් එකේ ක්‍රියාවලිය උපයෝගී කරගෙන තමයි මෙතන අපි 5K රෙසිස්ටන්ස් එක අපි නියත විදියට ෆික්ස් විදියට තියාගෙන ඇඩ්ජස්ට් කරලා තියාගෙන මෙයාගේ ටෙම්පරේචර් එක මත රෙසිස්ටන්ස් එක වෙනස් වීමක් අරගෙන තමයි ඒ වෙනස් වීම මත මේ වෝල්ටේජ් ඩිවයිඩර් හරහා මෙතනින් BD 139 ට්‍රාන්සිස්ටරේට ගලන ධාරාව අඩු වැඩි කරලා තමයි අපි මේ ෆෑන් ඔන් කරන ඕෆ් කරන ක්‍රියාවලිය සිදු කරන්නේ. ඉතින් මං හිතනවා ඕගොල්ලන්ට දැන් මේ සර්කිට් එක ගැන දාලා අයිඩියා එකක් හම්බුණා කියලා. මොකද මෙතන වෝල්ටේජ් ඩිවයිඩර් සහ
ඇම්ප්ලිෆයර් ප්‍රොසෙස් එකක් තමයි ගොඩක්ම වෙන්නේ. ඇම්ප්ලිෆයර් ස්විචින් ප්‍රොසෙස් එකක් තමයි වෙන්නේ. ඉතින් අපි දැන් ගිහිල්ලා බලමු මේක අපි හදාගන්නේ කොහොමද, මොනවද මේකට සඳහා අවශ්‍ය වෙන කොම්පොනන්ට් මොනවද කියලා බලන්න. අපි දැන් ගිහිල්ලා බලමු මේක හදාගන්න. මුලින්ම අවශ්‍ය වෙනවා බ්‍රෙඩ් බෝඩ් එකක්. ඉතින් මම මේ බ්‍රෙඩ් බෝඩ් එක තමයි යූස් කරන්නේ. මීට වඩා පොඩි එකක් වුණත් ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා 5K variable resistor එකක්. ඔයාලට මේකට trim resistor එකක්, trim variable resistor එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. 10K වුණත් ප්‍රශ්නයක් නැහැ. හැබැයි 5K වුණොත් මේක ගොඩක් ස්මූත් විදියට ඔයාට variable කරගන්න පුළුවන්. ඒකින්ද මම recommend කරනවා 5K variable resistor එකක් ගන්න කියලා. ඊට පස්සේ අපේ NTC එක හෙවත් අපේ thermistor එක. මේක 10K NTC එකක් හෙවත් thermistor එකක්. ඉතින් මේකත් ඕගොල්ලන්ට ගන්න පුළුවන්. මං ගත්තේ මේක පරණ කම්පියුටර් power supply එකකින් ගලවගත් එකක්. හරි, ඊට පස්සේ අපි බලමු අපිට ඕනේ 0.1 UF කැපසිටර් එකක්. ඒක දාන්නේ අපි ටිකක් ස්මූතින් වලට. ඊට පස්සේ අපිට ඕනේ ට්‍රාන්සිස්ටර් එකක්. ඒක ඇවිල්ලා BD 139 කියන ට්‍රාන්සිස්ටර් එක තමයි අපිට අවශ්‍ය වෙන්නේ. ඊටත් පස්සේ අපිට අවශ්‍ය වෙනවා jumper wires අපේ මේ breadboard එක assemble කරගන්න circuit එකට. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා cooling fan එකක්. ඉතින් මම මේකට යොදාගන්නේ ඇත්තටම කිව්වොත් 12 volt cooling fan එකක් 0.3ක ampere එකක් තියෙන. ඉතින් ඕගොල්ලන්ට මේකට 9 volt 6 volt cooling fan එකක් භාවිතා කරන්න පුළුවන්. එහෙම භාවිතා කරනවා නම් ඕගොල්ලෝ 6 volt cooling fan එකක් භාවිතා කරනවා නම් මම කිව්වා වගේ අර 78.6 කියන රෙගියුලේටර් එක දාන්න. දැන් මම මෙතනදී මගේ සර්කිට් එක හදන්න මම රෙගියුලේටර් එක පාවිච්චි කරේ නැත්තේ. ඇත්තටම මගේ power supply එකේ constant 12 volt output එකක් තියෙන හින්දා මම ඒක ඕගොල්ලන්ට පාවිච්චි කරන විදිය මේකට apply කරේ නෑ. ඉතින් ඕගොල්ලන්ගේ power supply එකේ 12 volt වලට වඩා වැඩියෙන් එනවා නම් සාමාන්‍යයෙන් 13ක් 14ක් අතර එනවා නම් මම recommend කරනවා ඕගොල්ලෝ 78.12 කියන රෙගියුලේටර් එක පාවිච්චි කරන්න කියලා. හරි, අපි එහෙනම් බලමු දැන් මේක බෝඩ් එකේ assemble කරගන්නේ කොහොමද කියලා. හරි යාළුවනේ, ඉතින් මේ ඔයගලන්ට පේන්නේ අපේ සර්කිට් එක අපි සම්පූර්ණයෙන්ම හදාගෙන ඉවරයි. මේ තමයි අපි කූලින් ෆෑන් එක භාවිතා කරන කූලින් ෆෑන් එක 12 volt කූලින් ෆෑන් එකක් භාවිතා කරන්නේ. මම ඒකේ වයර් කනෙක්ෂන් එක අපේ සර්කිට් එකේ අවුට්පුට් එකටත් අපේ සර්කිට් එකේ ඉන්පුට් එක විදියට 12 volt power supply එකක් තමයි මම යූස් කරන්නේ. ඉතින් මම මෙතනදී පොඩ්ඩක් මතක් කරන්න ඕනේ අපේ කලින් සර්කිට් එකේ තිබ්බා මේ ඕගලන්ට පේනවා ඇති මෙතන 78යි මම කලින් කිව්වනේ 78.12 රෙගියුලේටර් එකක් දාන්න කියලා. ඕගොල්ලන්ගේ 12 සප්ලයි එක හරියට constant voltage එක නැත්තම් කියලා. ඉතින් මම මේ කොටස නැතුව තමයි මේ සර්කිට් එක assemble කරගත්තේ මේ breadboard එකේ. ඉතින් ඒකට හේතුව මගේ power supply එක constant 12 volt supply එකක් තියෙන හින්දා මම මේ 78.12 කියන රෙගියුලේටර් එක පාවිච්චි කරේ නෑ. හැබැයි ඕගොල්ලන්ගේ power supply එක පොඩ්ඩක් 12 volt වලට වඩා වැඩි නම් මේ 78.12 කියන රෙගියුලේටර් එක දාන්න කියලා මම රෙකමන්ඩ් කරනවා. හරි, එහෙනම් අපිට තියෙන්නේ මේ දැන් මේකට power supply එක දීලා මේක thermistor එක පොඩ්ඩක් heat කරලා බලන්න තියෙන්නේ අපේ cooling fan එක on වෙන්නේ කොච්චර celsius අගයකට ආවමද කියලා. ඉතින් මම ඒ සඳහා මෙන්න මේ thermometer එකක් භාවිතා කරනවා. හරි, අපිට දැන් බලන්න තියෙන්නේ මේක circuit එක වැඩ කරනවද, වැඩ කරන්නේ කොහොමද, කොයි celsius ගානකටද මේක අපිට on වෙන්න හදාගන්න පුළුවන්. මේ adjuster එක කරකෝලා ඔයාට ඒ temperature එක on වෙන්න ඕන temperature එක වෙනස් කර ගැනීමේ හැකියාවක් තියෙනවා.
හරි එහෙනම් අපි වැඩි කතා නැතුව මේකට සප්ලයි එක දීලා හීට් කරලා බලමු තර්මස්ටර් එක ෆෑන් එක ඔන් වෙනවද නැද්ද කියලා බලන්න. දැන් මම මගේ ලයිට් රේ පාවිච්චි කරලා මම මේ තර්මස්ටර් එක රන් කරන්න හදන්නේ. බලන්න ඉතින් මේ ෆෑන් එක කැරකෙන්නේ මොන ටෙම්පරේචර් එකේද කියලා. හරි. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති ෆෑන් එක කැරකුණා. දැන් අපි බලමු තර්මස්ටර් එකේ හීට් එක කොච්චරද කියලා. ඕගොල්ලන්ට පේනවා ඇති සෙල්සියස් 36 දී තමයි මේ ෆෑන් එක ඔන් උනේ. අපි ආයි බලමු ඕන්න. සෙල්සියස් 36 දී තමයි අපේ මේ ෆෑන් එක ඔන් උනේ. ඉතින් දැන් ඕගොල්ලන්ට පේනවා ඇති හිමින් හිමින් තර්මස්ටර් එක කූල් ඩවුන් වෙද්දී අපේ ෆෑන් එක ඕෆ් වෙන ආකාරය. අපි දැන් මේක අතින් අල්ලලා අපේ හීට් එක ඩිසිප්ලීට් කරාම මෙයා ඉක්මනට ෆෑන් එක ඕෆ් කරන්න ඕනේ. අපි බලමු ෆෑන් එක ඕෆ් වෙනවද කියලා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති ෆෑන් එකේ ස්පීඩ් එකේ RPM එක පොඩ අඩු වෙනවා. දැන් RPM එක ස්ලෝ කරගෙන ඒ කියන්නේ ෆෑන් එක නවතින්න ඔන්න මෙන්න තියෙන. ඒ කියන්නේ තර්මස්ටර් එකත් කූල් ඩවුන් වෙගෙන යන්නේ. ඉතින් මේ තර්මස්ටර් එක අපි හීට් සින්ක් එකකට සෙට් කරලා තිබ්බොත් ඒ හීට් සින්ක් එක දැන් මේ ඇඩ්ජස්ට් කරලා තියෙන ගානට තිබ්බොත් සෙල්සියස් 36 දී මේ ෆෑන් එක ඔන් වෙනවා. ආපහු කූල් ඩවුන් වුණාම තමයි ඔෆ් වෙන්නේ. අපි ආයි බලමු කරලා මේක කොයි වෙලාවටද ඔන් වෙන්නේ කියලා. ඉතින් මේ ඔන් වෙන්න ඕන ටෙම්පරේචර් එක ඔයාට මෙතනින් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් මේ වේරියබල් රෙසිස්ටර් එක කරකෝලා. දැන් මම මේක තියාගන්නවා ඉක්මනටම ඔන් වෙන්න ඕන හින්දා මේ ෆෑන් එක කැරගෙන නැති ගානට වගේ මෙහෙම තියාගෙන දැන් මම තර්මස්ටර් එක හීට් කරනවා. දැන් කලින්ට වඩා ස්පීඩ් මේක ඒ කියන්නේ කලින්ට වඩා ඉක්මනට මේ තර්මස්ටර් එක රත් වෙලා කූලින් ෆෑන් එක ඔන් වෙන්න ඕනේ. බලමු අපි. ඔයගොල්ලන්ට පේනවා ඇති කලින්ට වඩා ඉක්මනට ඔන් වුණා. ඒ ඔන් වෙන ස්පීඩ් එක තීරණය කරන්න ඕනේ. ඒ කියන්නේ අපේ ටෙම්පරේචර් එක මොන ටෙම්පරේචර් එකේද ඔන් වෙන්න ඕනේ කියන එක තීරණය වෙන්නේ මේ වේරියබල් රෙසිස්ටරේ අපි කරකෝලා තියෙන ඇඩ්ජස්ටබල් එක අනුව. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති සරලයි. ඕගොල්ලෝ සර්කිට් එකක් ඩිසයින් කරනවා නම් ඒකට කූලින් ෆෑන් එකක් දානවා නම් ඒකේ හීට් සින්ක් IC මොනවා හරි ට්‍රාන්සිස්ටර් වගේ රත් වෙන දේවල් තියෙනවා නම් මෙන්න මේ වගේ පොඩි සර්කිට් එකක් හදලා ඕගොල්ලන්ට පුළුවන් ඒක ඕගොල්ලන් කැමති ටෙම්පරේචර් එකේදී කූලින් ෆෑන් ඔන් වෙන්න. ඕගොල්ලන්ට පුළුවන් මේකේ කූලින් ෆෑන් මම දැන් එකයි දැම්මේ. ඒත් අපේ සර්කිට් එකේ තිබේ කූලින් ෆෑන් දෙකක් කියලා. ඉතින් කූලින් ෆෑන් දෙකක් පැරල් 4ක් පවා ඕගොල්ලන්ට මේක සීරියස් කරලා හරි පැරල් කරලා හරි මේ සර්කිට් එක තව වැඩි දියුණු කරලා ඕගොල්ලන්ගේ ඩිසයින් එකට එකතු කරගෙන ලොකු වැඩක් කරන්න පුළුවන්. මේක ඇත්තටම මෙතනදී ගොඩක්ම වැදගත් වෙන්නේ වෝල්ටේජ් ඩිවයිඩර් තමයි මේ සර්කිට් එකට ගොඩක්ම ඇප්ලයි වෙන්නේ. ඒ කියන්නේ අපේ NTC එක සහ වේරියබල් රෙසිස්ටරේ වෝල්ටේජ් ඩිවයිඩර් විදියට වැඩ කරගෙන වේරියබල් රෙසිස්ටරේ ෆික්ස් රෙසිස්ටරයක් විදියට අපි ඇඩ්ජස්ට් කරලා තිබ්බට පස්සේ NTC එක අපේ රත් කරාම ඒකේ තියෙන රෙසිස්ටන්ස් එක වෙනස් වෙද්දී ඒක හරහා BD 139 බේස් එකට යන කරන්ට් එක අඩු වැඩි වෙන හින්දා තමයි මේ අපිට මේ විදියට අපේ කූලින් ෆෑන් ඔන් කරගන්න හැකියාවල් ලැබෙන්නේ. ඉතින් මම හිතනවා මගේ වීඩියෝ එකෙන් අද ඔයගලන්ට ලොකු දෙයක් ඉගෙන ගන්න ලැබුණායි කියලා. මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වෙමේ බලාපොරොත්තු වෙමින් එහෙනම් අදට සමු ගන්නවා. ජය වේවා.